ඔයාලට කියලා දෙන්නේ වොෂ්රූම් එක ගැන. විශේෂයෙන්ම වොෂ්රූම් එක ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන. ගොඩාක් ගැටලුකාරී මේ ස්ථානයක් තමයි නිවසක වොෂ්රූම් එක. ඒකම වර්ගඩියකට වැඩිම වියදමක් දරන ස්ථානය තමයි නිවසක වොෂ්රූම් එක. ඉතින් වොෂ්රූම් එක හදද්දිම ඔයාලා අඟල් 8ක් විතර සැබ් එක පහත් කරන්න ඕන. මම කලිනුත් ඔයාලා දැනුවත් කරා. මේ ඔයාලට පේනවා අපේ මේ තියෙන්නේ නිදන කාමරේ. නිදන කාමරේ ඩ්‍රෙසින් ඒරියා එක තමයි මේ පේන්නේ ඔයාලට. ඩ්‍රෙසින් ඒරියා එක. ඉතින් එතනින් තමයි මේ වොෂ්රූම් එකට එන්නේ. ඒතර බලන්න මෙතන මේ අඟල් දෙකක් ඩිෆරන්ස් එකක් තියෙනවා. අඟල් දෙකක විතර මේ සැබ් එකේ වෙනසක් වෙලා තියෙනවා. ඉතින් මේ අඟල් දෙකේ ඩිෆරන්ස් එක ලබා ගන්න මේ නිවසේ අඟල් 8ක්ම සැබ් එක පහත් කරලා තියෙනවා. අඟල් 8ක්ම සැබ් එක පහත් කරලා තියෙනවා. ඔයාලට පේනවා මෙතන මේ බලන්නකො පහත් කරුම හැටි. මෙන්න PT සැබ් එක මෙතන. අතනින් අඟල් දෙකක් පහත් කළා මෙතනින් අඟල් 6ක් පහත් වෙලා. ඒතකොට අඟල් 8ක්ම සම්පූර්ණයෙන්ම සැබ් එක පහත් කරලා තියෙනවා ඉදි කරන අවස්ථාවේදීම. එතකොට මේ ආකාරයට ඉදි කරනකොටම මේ සැබ් එක පහත් කරගන්න ඕන ඔයාලා වොෂ්රූම් එකේ අඟල් 8ක් විතර. ඒතකොට ඕන තැනකට ඔයාලා ජැකූසි එක ඊළඟට ටබ් එක කොමඩ් එක වොෂ් බේසින්ස් ඕන තැනකට ලොකේට් කරගැනීම හැකියාවක් තියෙනවා මේ ස්ලැබ් එක ඩවුන් කරොත්. ඉතින් මෙතන අඟල් දෙකක් කාමරේ ඉඳලා පහත් වෙනවා. ඊළඟට මෙතන මේ ටබ් එකට ප්ලෑන් කරලා තියෙනවා අඟල් දෙකක ඩ්‍රොප් එකක්. එතන මේ ගලීස් වලට ඒ අවශ්‍ය ඊට ප්‍රමාණය තියලා තියෙනවා. ඊළඟට පහත් කරාට පස්සේ කොන්ක්‍රීට් වලින් බට ඒ ප්ලම්බින් ලයින් එක කරලා ෆිලිං එකක් කරනවා. කොන්ක්‍රීට් වලින් පිරවීමක් සිදු කරනවා. ඉතින් මේ පුරවන එකත් ඔයාලා සැලකිලිමත් වෙන්න ඕන ගඩොල් වලින් කරන්න එපා. ගඩොල් වලින් කරොත් ඒ ගඩොල් වලට වතුර උරාගෙන වතුර රැඳීමක් සිදු වෙනවා මේ කොන්ක්‍රීට් එක තුල. ඊළඟට පහත මහලේ බාත්රූම් එකේ ස්ලැබ් එක ඩැම්ප්නස් කියලා කියන්නේ අපි ස්ලැබ් එක උඩ බලනකොට මෙහෙම නිකන් පැල්ලම් වගේ පේනවා. මේකෙන් හින්දා පරිස්සම් වෙන්න ඕන කොන්ක්‍රීට් වලින්ම තමයි මේ ෆිල් කරන්න ඕන. අර අඟල් 8ක් පහත් කරපු එක අපි අඟල් දෙකක් කරලා එහෙම අඩු වෙනස් කරගෙන යනවනේ උසේ වෙනස. ඒක පුරවන්න ඕන කොන්ක්‍රීට් වලින්මයි. ඉතින් ඔයාලට පේනවා මේ කොන්ක්‍රීට් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මේ හරහා වතුර ගලා යාමක් සිදු වෙන්නේ නැහැ පහත ස්ලැබ් එකට. ඒව ගැන ඔයාලා දැනුවත් වෙන්න. ඊට අමතරව පේනවා මෙතන මේ බලන්නකො හොට් වෝටර් වලට සෝලාර් හොට් වෝටර් වලට බටර් ලයින් එක මේ යොමු කරලා තියෙන්නේ. මෙන්න මේ ආකාරයට තාපයට ඔරොත්තු දෙන අයුරින් තමයි මේ හොට් වෝටර් ලයින් එක භාවිතා කරලා තියෙන්නේ. මුලදිම මේව සැලසුම් කරන්න ඕන. ඉතින් මේක තමයි මේවට හොට් වෝටර් ඩ්‍රෝවින් එකක් මේවා ප්ලම්බින් ඩ්‍රෝවින් එකක් ලබා ගන්න ඕන. ඒතකොට ප්ලම්බින් ඩ්‍රෝවින් එක මම කලින් වර දැනුවත් කරේ ස්ට්‍රක්චරල් ප්ලෑන් එක වටිනාකම. එතකොට ප්ලම්බින් ඩ්‍රෝවින් එකේ තමයි මේ ප්ලම්බින් ලයින්ස් තියෙන්නේ. මොනවද ප්ලම්බින් ඩ්‍රෝවින් එකේ? අපි වෝටර් සප්ලයි කියලා තියෙනවා. වතුර සපයන ආකාරය. ඊළඟ මේ තියෙන්නේ මෙතන මේ වෝටර් සප්ලයි. ඊළඟට වේස් වෝටර්. මේ තියෙන්නේ වේස් වෝටර් කොහොමද යන්නේ? ඊළඟට සුවරේජ්. මෙතන මේ අඟල් 4 පයිප් ලයින්ස් තියෙන්නේ සුවරේජ්. කොමඩ් එකෙන් කොහොමද ඒ අපද්‍රව්‍ය බැහැර කරන්නේ. ඉතින් මේ ස්ථාන ඒ ඩ්‍රෝවින්ස් වල නිසියාගෙන සැලසෙනු වෙනවා. ඉතින් මේ හොට් වෝටර් පස්සේ හිතලා වල හදලා ඉවර වෙලා හොට් වෝටර් සෝලර් එකක් අවශ්‍යයි කියලා පසුව මේ බට යොදා ගන්න අමාරුයි. මොකද ඔයාලට පේනවා මේවා අධික රස්නයට ඔරුතු දෙන බට තමයි මේ යොමු කරලා තියෙන්නේ. එතකොට හොට් වෝටර් සෝලර් එකත් අපි අඩි 10ක් විතර උසින් තමයි තියෙන්න ඕන ෂවරයකට. දැන් ෂවරයක තියෙනවා නම් ෂවරයක ඉඳලා අඩි 10ක්වත් උසින් තමයි ඔය ෂවරයක මේ අඩි 7කින් එනවා නම් එතන ඉඳලා අඩි 10ක් 15ක උසින් තමයි වෝටර් ටැංක් එක තියෙන්න ඕන. එතකොට තමයි හොට් වෝටර් සෝලර් එක යොමු කරලා හොඳට ප්‍රෙෂර් එකෙන් මේ හොට් වෝටර් අපිට නාන්න හැකියාව තියෙනවා, ස්නානය කරන්න, වතුර බොන්න හැකියාවක් තියෙනවා. මේ ඔයාලගේ වොෂ් බේසින් එකට හොට් වෝටර් ලබා ගන්න පුළුවන්. ඒක හින්දා ප්ලම්බින් ඩ්‍රෝවින්ස් අනිවාර්යයෙන්ම ලබා ගන්න. ගොඩාක් අය ආකිටෙක්චරල් ප්ලෑන් එක විතරයි ගන්නෙ. ඉලෙක්ට්‍රිකල් ඩ්‍රෝවින්ස් ගන්නෙ නැහැ. ප්ලම්බින් ඩ්‍රෝවින්ස් ගන්න නැහැ. ස්ට්‍රක්චරල් ප්ලෑන් ගන්න නැහැ. ඒකට වියදම් කරන්න ඒවා ඉතුරු කරන්න උත්සාහ කරනවා. නමුත් මේ වගේ 4-5 ගුණයකින් ඔයාලගේ නාස් වීමක් මේ වගේ අමතක වීම අතපසු වීම සිදු වෙනවා. ඔබගේ නිවස ඉදි කරන්න කලින් මේ සියලුම ඩ්‍රෝවින්ස් ලබාගෙන මේව සැලසුම් කරන්න ඕන. ඒ අනුව තමයි ආකිටෙක්චරල් සැලසුමක් නිර්මාණය වෙන්න ඕන. මේ අවශ්‍යතාවයන් සපුරාලන ආකාරයට මම සඳහන් කර වතුර ටැංකිය උස් කරන්න ඕන. හොට් වෝටර් සෝලර් සිස්ටම් එකක් භාවිත කරනවා නම් ඔයාලා මේ බට මේ ආකාරයට යොමු කරත් ගැටලු වෙනවා. මොකද නානකොට තද රස්නයෙන් වතුර ගලාගෙන යීම සිදු වෙනවා. වෝටර් ටැංකිය උස් කරේ නැත්තම් නාන්න බෑ ඇත්තටම. ඒ තරම් රස්නේ වතුරක් ගලාගෙන එනවා. ඒකින්ද වෝටර් ටැංක් එක අඩි 15ක්වත්
පමණ උසින් සැලසුම් කරන්න ඕන. ඉතින් ඔයාලා වොෂ්රූම් එකක් සැලසුම් කරනකොට මේ ගෙවලුත් හිතන්න පුළුවන් තරම් ආලෝකමත් කරන්න ඔයාලා වොෂ්රූම් එක අපි මේකට භාවිතා කරලා තියෙනවා මේ වගේ කෝට්ටයක් භාවිතා කරලා තියෙන ඕපන් ටු ස්කයි එකක්. ඒ හරහා හොඳ ආලෝකයේ වාතාශ්‍රය ලැබීමක් සිදු වෙනවා. හොඳින්ම වාතාශ්‍රය ලැබිය යුතු ස්ථානය තමයි වොෂ්රූම් එකේ කියන්නේ. කුඩා වින්ඩෝස් භාවිතා කරන්න එපා, ෆෑන් ලයිට් භාවිතා කරන්න එපා. හොඳට එළිය එන විදියට ඔබගේ වොෂ්රූම් එක සැලසුම් කරන්න. තද වර්ණ භාවිතා කරන්න නම් පුළුවන් මෙතන එළිය තියෙන හින්දා බෑක් ටයිල් ෆ්ලෝ එකට භාවිතා කිරීමේදී සැලකිලිමත් වෙන්න. සබන් වතුර සබන් පෙන වැටුනොතින් ඒ පැල්ලම පේනවා බ්ලැක් ටයිල් එකේ. ඒකින්ද බ්ලැක් ටයිල්ස් භාවිතා කරනකොට යම් සීමා කරන්න වෝල්ස් වලට නම් භාවිතා කරලා කමන්නේ. ඒකම ටයිල් කිරීමේදී ටයිල්ස් අඩි 8ක් පමණ ෂවර් එකටත් උඩට වෙන්න විදිහට භාවිතා කරන්න. නමුත් ස්ලැබ් එකටම භාවිතා කරන්නත් එපා. විශේෂයෙන්ම ස්ලැබ් එකයි සොෆිට් කියලා තියෙන සොෆිට් එකයි ටයිල් එකයි වෝල් එකේ ටයිල්ස් අතර සුදු අවකාශයක් තිබුණොත් තමයි ඔබගේ වොෂ්රූම් එක අලංකාරමත් වෙන්නේ. ඒකින්ද ටයිල් කරනකොට සමහර අය උඩටම ටයිල් කරනවා ලස්සන වෙන්නේ කියලා එහෙම කරන්නත් එපා. අඩි 8ක් 9ක් පමණ ඒ ටයිල්ස් කරන්න. ටයිල් නොකැපෙන අයුරින් තමයි ඒ ටයිල් කිරීම සිදු කරන්න ඕන. සමහරවල් ටයිල් එක අඩි 1.5 නම් සමහරට අඩි 7.5ක් වෙන්න පුළුවන්, 9ක් වෙන්න පුළුවන්. ටයිල් එක අඩි 2 ටයිල්ස් උස භාවිතා කරා නම් අඩි 8ක්, අඩි 10ක් වෙන්න පුළුවන්. ඒ ආකාරයට භාවිතා කරන්න කියලා තමයි අපි ඔයාලගෙන් ඉල්ලන්නේ. කුඩා වොෂ්රූම් එකක් නම් විශාල කර පෙන්වන්න, විශේෂයෙන් සුදු වර්ණය තියෙන ටයිල්ස් භාවිතා කරන්න. ෆ්ලෝ එකට උනක් කමන්නේ, වෝල් එකට උනක් කමන්නේ. එතකොට අපවිත්‍ර තියෙනවා නම් ඔයාලට නිතින්ම පිරිසුදු වෙනවා. විශේෂයෙන්ම කොමඩ්, සිංක්, ටබ්, ජැකූසි ඒව තෝරා ගැනීමේදී සුදු වර්ණය භාවිතා කරන්න. එතකොට නිතින්ම අපිට පිරිසුදු කරනවා. රතු වර්ණ, තද වර්ණ භාවිතා කිරීමේදී යම්කිසි ඇසට පීඩාකාරී තත්ත්වයක් ගෙන දෙනවා. ඉතින් මේ දේවලුත් ඔයාලා දැනුවත් වෙන්නේ කියලා තමයි විශේෂයෙන්ම ඉල්ලන්නේ. විශේෂයෙන්ම වොෂ්රූම් එකේ දොර ඉතාමත් හොඳ ලීයකින් නිර්මාණය වෙන්න ඕන. ගොඩාක් අය වොෂ්රූම් එකේ කියලා බාල දොරවල් තමයි භාවිතා කරන්නේ. එහෙම කරන්න එපා. ඇලුමිනියම් ප්ලාස්ටික් දොරවල් භාවිතා කරන්න එපා. හොඳ පොස් තේක නැදුන් මැහුගනි වගේ ලීයකින් නිර්මිත හොඳ දොරක් භාවිතා කරන්න. හොඳට වෝටර් බේස් කරන්න. විශේෂයෙන්ම වතුරත් එක්ක මිශ්‍ර වෙන්න පුළුවන්. නමුත් අඟල් දෙකක් ඩ්‍රොප් කරනවා නම් වතුර ගලා යාමක් සිදු වෙන්නේ ඔබේ දොරට. ඒකින්ද දොරත් ආරක්ෂිත වෙනවා. මේ දේවලුත් ඔයාලගේ නිවසේ වොෂ්රූම් එකේ නිර්මාණය කිරීමේදී සැලකිලිමත් වෙන්න කියලා තමයි මම ඔයාලා දැනුවත් කරන්නේ. එහෙනම් තවත් වීඩියෝකින් අපි ඉදිරියේදී හමු වෙමු. බොහොම ස්තුතියි සියලු දෙනාටම. ඔබේ ජීවිතයේ සදාතනික නිවාස සිහිනය සැබෑවක් කර ගැනීමට හමුවන්න ශේත්‍රයේ නිපුණත්වයේ ප්‍රවීණයා වරලත් ඉංජිනේරු වරුණ මනම්පේරි. වාස්තු විද්‍යානුකූලව නිවාස හා ගොඩනැගිලි ඉංජිනේරු ත්‍රිමාණ විදුලි සැලසුම් එකම තැනකින් වරුණ මනම්පේරි ඇසෝසියේට් ප්‍රයිවට් ලිමිටඩ් අනකාරික ධර්මපාල මාවත නුඹේ මාතර ශාඛා මාළඹේ අමතන්න 077 30 30 390